6 9 6 වචනෙත් පරිස්සමෙන් බිත්තිවලත් ඇති කන්. ඒ දේවල් ඕන තරම් අත්විඳලා ඇති මං. ලැබුණ තෝරා ගැනීම බහුතරේ බහුවර්ණ ප්‍රශ්න වගේ ගොඩක් එක සමානයි අමාරුයි. ලැබෙන්නේ හඳ නම් අල්ලන්න හිතන්නේ අඟාරුයි. ඒ තමයි ගේම ලැබෙන්නේ කාටත් හැමදේම. ඔව් සමහරු තනි අතින් ගේම ගායි. ඒ තවත් සමහරු දෑත තියන් අත පායි. මේ ලෝකේ මාරයි සමාන නෑ ඇඟිලි පහ. නිදාන පහළ වුණේ නෑ මට හතර මහ. තාමත් පුළුවන් බෙදා ගන්න ගහන කාලෙනුත් කාලක්. රියල්ම යාළුවෝ ඉන්නේ 100ට ගානෙනුත් ගානක්. අශුද්ධ එවුන් ගාව තියෙයි දේවල් ශුද්ධ. උන් දන්නේ නෑ ප්‍රාණේ වෙනකන් නිරුද්ධ. ආසයි මිනිස්සු පෙන්නන්න තමන් ප්‍රබුද්ධ. ඒත් හෘද සාක්ෂියට විරුද්ධ. දෛවේ මාර ආතල් කොහෙන් ඇනුවත් කොලේ ජෝකර්. ඒ කාලේ මේ කාලේ කියලා නෑව වෙනසක්. දකුණු පාද යනකන් ඇඟෙන් වම් පාදේ දන්නේ නෑ. සදාකාලික දෙයක් මං දකින්නේ නෑ. වදන් ගේම ඊසි වගේ ඇන්තනීට මැන්ඩලින්. කියලා දෙන්න කලින් අහලා එන්න සෙන්චරි. තාම ගේම අල්ලන් ඉන්න ස්ට්‍රෝං මෙන්ටලි. සංසුන් කළේ මව ගල් මුල් එල්ලවීම්. අතේ නැත සල්ලි කොලේ මං විකිණෙන්නේ නෑ පොලේ. ඒකට ඉඩ දෙන්නේ නෑ මොලේ. විනය තීරණය කරයි දිනන දිනය. හීනය නෙවෙයි රූප වාහිනී තිරය. මගේ සල්ලිත් එක දෙයක් විතරයි ඒක නෙවෙයි තරඟේ. මම විකුණන්නේ කන නෙවෙයි මතකේ. නොලද දේවල් හීන කළේ මම ලද දේ. ගඟ ගලන්න දීලා බලන් ඉන්නවා වෙන දේ. පපුව පාරක් දුමෙන් දැම්මා තාර. මම මාර කැප වුණා වෙන මේ රැප් මාර. තිරිසන් ගති ගුණ දිලිසෙද්දි වංසේ. මිනිස්සු කරපු ධාතු වැඩ නෑ ධාතු වංසේ. නිරායාසයෙන් ලැබෙද්දි ආත්මාව බෝධේ. යාත්‍රාවෙන් එහා දැක්ක ආන්ත්‍රාවක් මූදේ. හිටියත් මොන තත්ත්වේ මරපන් මමත්වේ. කාටවත් වැඩක් නෑ උඹේ ලේවල ඝනත්වේ. අවසියෙන් එදා මං අම්මාව කේදි තඳ හෙව්වා. උඹ යන පාර කෙටි මට ආස කිව්වා. ඇඟ ඉල්ලුවේ නැති දේවල් හිත නිසා බිව්වා. ඒ අවසියෙන් ඉද්දි දැනුණ හැම දේම ලිව්වා. තණ්හාව ලෝකේ සාතනව්ව වගේ රාසිගේ. මේ දේවල් දිලිසෙද්දි එනවා ආසාවක් හිතේ. ලැබෙන දේවල් වලින් පුළුවන් මට සෑහෙන්න. ඒත් මම බීරෙක් නෙවෙයි ගෙදර ප්‍රශ්න නෑ සෙන්න. අංක ගාපු කඩදාසි ඉස් කරද්දි ආමාශේ. මං හිතුවා ගොඩක් දේවල් බලාගෙන ආකාසේ. ඇයි මං දුවන්නේ නැත්තේ පිස්සුවෙන් වගේ ඉබ්බා ගාතේ. ඇයි සමාන අරමුණක් නැත්තේ අනිත් උන්ට වගේ. විශ්වාස කරන්නේ මං ආත්මෙට දැනෙන දේ. මං දන්නේ වැරදි දේ ඒ වගේම හරිම දේ. දන්නේ මං සරහතෙන් පස්සේ දෙයක් සංගීතේ. මං දන්නේ ලියන්න මේ දැනෙන දේ හදවතේ. වුණත් අද fucked up පපුව තාම loved up. කැප වෙනවා තාමත් හීන කරගන්න අත්පත්. මේ වත්මන් මත්මන් මනෝකාය නෑ ඇඟේ ශරීරේ කළේ සක්මන්. කිසි දෙයක් ලබා ගන්න වෙන්නේ නෑ මං ඉක්මන්. ඉවසන්නම් එතෙක් මං සමාදන් වෙන්නේ නෑ මං ආයෙත් එපා හවුලේ කැඳ. වැඩක් නෑ එළියේ දේවල් ඉද්දි මම රවුම මැද. මං පාරක් හදාගත්තා මිසක් දෙයියෝ මැව්වේ නැත. ඕනේ නම් යන්න කාටවත් කියන්න යන්න එපා. ගැලපෙන්නේ නැත්තම් හලලා දානවා උල ගන්න එපා. කියන්න කාටවත් මං ගාවට ලං වෙන්න එපා. ඒත් ළඟින් හිටපන් හැබැයි වේදනා දෙන්න එපා.